සිනාසන. ඔව් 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 ඔව්. ඇත්තටම මොකද සීයේ හඳට යනකොට ලයිකා කියලා බැල්ලියෙක් ඉස්සල්ලාම බැස්සුවේ. මේ වගේම කටු කන බල්ලොත් එහෙ ඇති කියලා නීල් ආම්ස්ට්‍රෝං මහත්තයලා ඒ කාලේ හිතන්න ඇති. මොකද මේ හැම ආයතනයකටම යන්න ඉස්සෙල්ලා පැනගෙන ඉන්නේ කටු කන බල්ලෝනේ. ඉතින් එහෙම එකේ බැරි වෙලාවත් හඳේ හිටියොත් ඌ බැල්ලි දැක්කේ ගමන් නැට්ට පස්ස පැත්තේ ගහගෙන ඉඳ ගන්න හින්දා ඌව අල්ල ගන්න තමා බැල්ලිව බස්සන්න ඇති. IMF එකේ ණය ගන්න වැඩේට අපේ ටෙලිග්‍රාම වල අක්කලා ඇරියොත් මොකද සීයේ? ඒක මේ නිලධාරීන් යන්න ඕන වැඩක්නේ. නෑ මං කියන්නේ අක්කලා ගිහිල්ලා ඇඹරිලා අඬලා එතන සිරික්කිය දාලා කැරකෙනකොට IMF ලොක්කගේ වුණත් හිත උණු වෙලා ණය දෙන්න බැරි නෑනේ. එතකොට උඹ කියන්නේ රාජතාන්ත්‍රික වැඩවලට බයිස්කෝප් අක්කලා යවන්න කියලා. ඇයි අවුල්ද?.